හලෝ ගයිස්, ඉතින් කොහොමද ඔයාලට අද නම් අරන් ආවේ වීඩියෝ එකක්. ගොඩක් හැමෝම කැමති ඉතින් හෙඩ් ගන්න. හෙඩ් ගන්න ඉතින් වැඩි එක ප්ලේ කරන්න. ඉතින් මේ ඒකට සුපිරි විසඳුමක් අරගෙන ආවා. ගොඩක් කට්ටිය YouTube එකේ නිකම්ම තියෙන සෙන්සිටිවිටි සෙටින් අර මොනක් දාගෙන ගහන තේරුමක් නෑ. මොබයිල් එක සෙට් වෙන්නේ නෑ. ඒකට ඉතින් මොබයිල් එකට සෙට් කරගන්න නම් සුපිරි මේ ඇප් එකක් තියෙනවා. Okay. ඒ ඇප් එක තමයි ඉතින් ඔයාලට ඒ කියන්නේ ඇප් එකෙන් ඔයාලට ඔයගොල්ලෝ ෆෝන් එක වගේ ගහගෙන ඉවරලා සුපිරි sensitivity DPI 5 button size එක කස්ටම් අප් ඒ ඔක්කොම ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව යමු ඔය ඉතින් මං ඔයාලට ස්ක්‍රීන් එක දාන්නම් මේ ඇප් එක කොහොමද හොයාගන්න ඕන කියලා. ඔයගොල්ලෝ Play Store එකේ ගහන Sensitive කියලා ඇප් එක ඇප් එක ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න, ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගන්න. 1 hour later. හරි, ඉතින් මෙතනින් enter කියලා තියෙන අපි enter ගමු. මෙතන තියෙන ඔයගොල්ලන්ට හැම ෆෝන් එකම තියෙනවා. Samsung තියෙනවා, Huawei තියෙනවා, Motorola තියෙනවා, Realme තියෙනවා, Infinix තියෙනවා, Tecno තියෙනවා, Oppo තියෙනවා, Vivo තියෙනවා, Honor තියෙනවා. මට තියෙන ෆෝන් ගොඩක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන ෆෝන් එක ඔයගොල්ලන්ට ගැලපෙන එක දාගන්න පුළුවන්. දැන් මං මේ මට තියෙන Samsung එකක්, ඉතින් මං Samsung එක දානවා. ඉතින් සර්ච් කරන්න පුළුවන්. මගේ නම් මේ යට තිබ්බා වගේ මතකයි. ඉතින් මේ දැන් ඔයගොල්ලන්ට sensitivity හතර වෙන යට අන්තිම තියෙන එක නෑ. මේ මොකද්ද? ස්නයිපර් මේ ස්නයිපර් එකයි ඊට පස්සේ මොකද්ද ෆ්‍රී ලුක් එකයි දෙකම නෑ. ඒ දෙක මං හිතන්නේ අපිට කස්ටමයිස් කරන්න තියෙන්නේ. ෆයර් බටන් එක 140යි, DPI එක 615යි. ඊට පස්සේ තව එකක් තියෙනවා මෙතනින්. ඒක පොඩ්ඩක් පොඩ්ඩක් බලන්න ඕනේ. I don't wanna play no games. Girl, you told me because I wasn't getting paid. These hoes I can't blame. Nobody feeling my pain. හරි guys, ඉතින් මේ තව එකක් ඒගොල්ලෝ අපිට රෙකමන්ඩ් කරනවා. ඒක නම් වෙනස් වෙනවා පොඩ්ඩක්. ඊට පස්සේ ෆයර් බටන් එක 160යි, DPI එක 737යි. ගයිස්, වීඩියෝ එක ලයික් එකක් දාගන්න එපා, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉස්සරහට මේ වගේ වීඩියෝ ටිකක් දෙනවා, තව ගිව් අවේ කියනවා. ඉතින් හොඳ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..